ෆලෝ කරලා තියෙනවා නම් ෆලෝ කරලා කියලා කියන්න ඕනේ. තවත් ලස්සන ගර්ල්ස්ලා දෙන්නෙක් හම්බුණා අපිට කිමුලා ගේම් එක කරන්න. ඔයාලා කිමුලා ගේම් එක කරනවද? බලලා තියෙනවද? ඔව්. බලලා තියෙනවා නේ. හරි, ඔයාලගේ නම් කියමුකෝ බලන්න. ආශිංසනා. ආ? ආශිංසනා. ආශිංසනා. එතකොට ඔයාගේ? චෙනුලි. චෙනුලි. එතකොට ඔයාලා ස්ටඩි කරනවද මොනවද කරන්නේ? ඔව්, අපි තාම O levels. දැන් grade next year grade 11. ආ රයිට් ඕකේ. ඔයාලා කොහෙද එතකොට? මම බත්තරමුල්ල. මේ මං අපි කලින් හිටියේ එහෙ. ඊට පස්සේ අපේ යාළුවා ආවා මාව. යාළුවා මේ යාළුවා හම්බෙන්නද මෙහෙට ආවේ? ආ හරි, එහෙනම් අද සතුටුයි නේ. ඉතින් තවත් යාළුවෙක් ආවා, කිඹුලා ආවා ඔයාලව හපන්න. බලමු එයා ඔයාලව හපයිද කියලා. Uh-oh. All right, it's okay. Uh-oh. ආ. කිඹුලා ඒක තමයි නේ ෆස්ට් ටයිම් හැපුවා, දැන් ටිකක් එයා හපන්න නැති වෙලා. මොකද කරන්නේ? ඒවා ක්‍රිස්මස් හින්දා අපි try කරා. ඔව්, ඉතින් ක්‍රිස්මස් සීසන් එක නිසා ඔයාලට අනිවාර්යයෙන්ම ගිෆ්ට් එකක් දෙනවා. මොකද වෙන්නේ? ඒක තමයි හිතාගන්නේ. ඔව් නේද? දැන් වෙන්දට ඇරලානේ තියෙන්නේ. ඒක ඕකේද? ආ රයිට්. එයාලා දෙන්නා තෑගි දෙකක් තේරුවා. හැබැයි ඒ දෙන්නට ගැලපෙනම තෑගි දෙයක් මං හිතන්නේ තේරුවේ. ඉතින් නේල් මේ දවස්වල මෙයාලා නේල් පොලිෂ් ගන්න කැමතිනේ. ඉතින් මේ තියෙන්නේ නේල් පොලිෂ් රිමූව් කරන පැඩ්ස් තියෙන්නේ මේ. Thank you. ඒකත් ඔයාට. ඕකේ. ඉතින් සතුටුයිද මොකද හිතෙන්නේ? සතුටුයි. රින් කරේ නැතුණත් ඒක හම්බුණා. ඔයාලට මොන හරි මෙයාලට කියන්න තියෙනවද? Thank you. ඔයාලා හරිම kind. Thank you. හැමෝම ඔයාලා ෆලෝ කරයි කියලා හිතනවා. Bye. ස්පා සිලෝන් එකේ ක්‍රීම් එකක් එයාට දෙනවා.